හැම කෙනෙක්ම පිළිගන්නවා CSC Investing YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ මේ order tab එකේ මේ තුන්වෙනි tab එකේ තියෙන විස්තර ටික තමයි කතා කරන්න යන්නේ. එතකොට මේ buy and sell එක කරද්දී අපි තෝරන දෙන option එහෙම ඔක්කොම වගේ අපි විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක ටිකක් දිග වෙයි කියලා හිතනවා. අවශ්‍යයි ඉන්නවනම් ඔක්කොම බලන්න. මොකද ඊට වැදගත් තොරතුරු කීපයක් මේ buy එකේ යටතේ කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ limit order එකක්, market order එකක්, disclose quantity එකෙන් මොකද්ද වෙන්නේ, අන්න ඒ වගේ විස්තර ටිකක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ඉතින් අපි කලින් මේ ටියුටෝරියල් එක යටතේ කතා කරා මේ dashboard එකේ තියෙන දේවල්, watch tab එකේ, market tab එකේ දේවල් කතා කරා. ඒතකොට අද කතා කරන්නේ orders tab එකේ තියෙන දේවල්. ඉතින් මම පුළුවන් තරම් කෙටියෙන් පැහැදිලි විදිහට මේක කතා කරන්න බලාපොරොත්තු වෙනවා හැම කෙනෙක්ටම තේරෙන විදිහට. ඉතින් අපි යමු පළවෙනිම මේ buy කියන එකට. හරි, මේ window එක open වුණා. අපිට ලොකු කරගමු. ලොකු වෙන්නේ. හරි. අපිට මේක මේ විදිහට open කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ තැනකින් buy කියන option එකට යන්න පුළුවන්. ඊට අමතරව මෙතන මේ bid price, ask price වලින් කෙලින්ම market depth එකට ගිය තැනින් ask price එකට මෙන්න මෙහෙම open කරගන්න පුළුවන්. හරි. ඉතින් අපි සුපුරුදු විදිහට මෙතනින් open කරගන්නවා. එතකොට අපි පොඩ්ඩක් බලමු මෙතන මේ තියෙන දේවල් මොනවද කියලා. හරි. මුලින්ම මෙතන තියෙනවා අපි security එක මුලින් තෝරගෙන ඉමු. මේ security ID එක යටතේ මම දැන් මේ ඔයාලට මේ tab එකේ තියෙන විස්තර පෙන්වන්නත් එක්ක PLC එකෙන් කොටස් 10ක් 15ක් buy කරා. ඉතින් මම හින්දා PLC එකම මෙතන දාගන්නවා. හරි. මෙන්න PLC එකට අනුව මෙන්න මේ detail ටික update වුණා. එතකොට best bid, best ask, last trade, high price එක, low price එක, trade ගාන, change එක, turnover එක, volume එක, average price එක, මේ විස්තර ටික තියෙනවා. එතකොට bid price, ask price අපි කතා කරා කලින් market tab එකේ තිබ්බ market depth එක ගැන කතා කරලා තිබ්බ. මම මෙතින් කෙටියෙන්ම කියන්නම්. දැන් මෙතන bid එකෙන් කියන්නේ මේ ගන්න ඉන්න කෙනා ඉල්ලන ඉහළම මිල. එතකොට මේ ask එකේ තියෙන විකුණන කෙනෙක් ඉන්නවා නම් එයා විකුණන්න බලාපොරොත්තු වෙන අවම මිල. එතකොට අපිට වැදගත් වෙන්නේ මේ දෙකනේ. ගන්න කෙනෙක්ට වැදගත් වෙන්නේ අඩුවෙන් විකුණන කෙනා, විකුණන කෙනාට වැදගත් වෙන්නේ අඩුවෙන් වැඩියෙන්ම ගන්න බලාපොරොත්තු වෙන කෙනා. ඒතකොට මේ දෙකේ ගැටලුවක් නැහැ. මේ දෙක මෙතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එනවා මෙතන last trade එක. ඒ කියන්නේ අවසන් trade එක වෙලා තියෙන 12/7/10ට. ඒතකොට highest price එක 12/7/10ට තමයි අද දවස් තුල මේක විකිණලා තියෙන්නේ. lowest price එක 12ට. ඒතකොට average price එක 12/7/1. ඉතින් අපිට අදහසක් ගන්න පුළුවන් මේකේ වැඩිම quantity එකක් trade වෙලා තියෙන්නේ 12 කියන price එක වටා කියලා. ඊට පස්සේ volume එක තියෙනවා. ඒ කියන්නේ මෙච්චර ප්‍රමාණයක් trade වෙලා තියෙන මේ share එක. ඒතකොට turnover කියන්නේ මේ volume එකයි මේ ඒ price වලින්, ඒ කියන්නේ 12ට විකිණිච්ච ප්‍රමාණය ඒ quantity එකෙන් වැඩි කරලා ඒ සම්පූර්ණ පිරිවැය එකතු තමයි මෙතන turnover එකකින් තියෙන්නේ. ඒතකොට change එක කියන්නේ අද දවස තුල මේකේ up වීම හෝ down වීමේ ප්‍රමාණය කොච්චරද කියලා. ඉතින් 7/10ක් කියන්නේ මේක එහෙනම් අද 12ට තමයි ඊයේ 12ට තමයි close වෙලා තියෙන්නේ නැත්තේ. එතකොට දැන් මේ 12/10ට last trade day කියන්නේ 7/10ක up වීමක්. ඒකයි මෙතන මේ පෙන්වන්නේ. එතකොට trades කීයක්ද කියලා පෙන්වනවා 118ක්. ඒ කියන්නේ මෙන්න මේ turnover එක ඇවිල්ලා තියෙන්නේ මෙච්චර මේ volume ගානක් trade වෙලා තියෙන්නේ trades 118ක් තුල. හරි, පැහැදිලිද කියලා හිතනවා. ඉතින් මෙතන ඊට පස්සේ client account එක තෝරන්න ඕනේ මෙතනින්. හරි, ඊට පස්සේ මෙතන assets එක තියෙන තැන අපිට වෙනස් කරන්න බෑ, equity කියලාමයි එන්නේ. ඊට පස්සේ මෙතන action එක තෝරන්න පුළුවන්. buy එකක්ද sell එකක්ද කියලා. අපිට අපි දැන් buy එකක් කරලා බලමු. ඊට පස්සේ මෙතන security ID එක අපි තීරුවා. එතකොට මෙතන regular කියන එක තෝරන්න ඕනේ. ඒවා වෙනස් කරන්න බෑ. එතකොට මේවා default තියෙනවා. එතකොට අපි දැන් ඊට පස්සේ quantity එකක් තෝරන්න ඕනේ. quantity එකක් තෝරන්න කලින් අපි මෙතන බලන්න ඕනේ buying power එක. මෙතන අපේ විස්තර ටික තියෙනවා broker, client name, ඊට පස්සේ මේ buying power. ඒ කියන්නේ දැන් අපිට මිලදී ගන්න මේ අපේ account එක තුල තියෙන්නේ 416.36ක් මුදලක් විතරයි. ඉතින් අපි margin use වෙන්න තියෙන මේක buy කරනවා නම් මෙන්න මේ buying power ගැන හොඳ අවධානයකින්
මේ price quantity set කරන්න ඕනේ. නැත්නම් අපි දන්නේම නැතුව අවසානයේ අපි මේ 416ම ටාගට් කරන් මෙතන quantity එක දැම්මොත් එහෙම broker cost එක එන්නේ ඊට පස්සේ margin වලින්. ඒ නිසා අපි මේ ගැන අවධානය මේක කරන්න ඕනේ. එතකොට available quantity. උතර මම කලින් මේ buy කරලා තියෙන නිසා 221ක් මේකේ පෙන්නනවා. හරි. උතර මේ ඊතුරු detail ටික මේක fill වෙයි අපි add කරන්න ගත්තට පස්සේ. අපි quantity එක එකක් දාමු දැනට. එතකොට price එක අපි දැන් buy කරන්න යන්නේ. එතකොට මෙතන base bid එක තියෙන්නේ 12710ට. 12710ට අපි 12710ට එකක් දාමු order එකක්. ඊට පස්සේ minimum fill quantity එක මත නිතරම වැදගත් නැහැ. මේකේ මට ඔයාලට පැහැදිලි කරන්න තරම් ලොකු තේරුමකුත් නැහැ මේ minimum fill quantity එක ගැන. ඒතර මම මේ disclose quantity ගැන කියන්න. මෙතන තියෙන්නේ හිතන්න අපි කවුරු හරි ලොකු බය කෙනෙක් ඇවිල්ලා මෙතන කොටස් මිලියන 10ක වගේ ප්‍රමාණයක් මෙතන දැම්මොත් එහෙම මෙන්න මේ bid එකේ අර market depth එකට ගියපුවම unbalancing ගතියක් පෙන්වනවා. එතකොට සමහරට විකුණන කෙනෙක් විකුණන්නේ buy කරන අය වෙනස් වෙනවා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවක් ආවොත් ඒක අවාසියක් වෙන නිසා මෙතන අපිට පුළුවන් අපේ සම්පූර්ණ මෙන්න මේ quantity එක අපි හිතමු එම 1 million වගේ දාන කෙනෙක්ට පුළුවන් මේකෙන් 4න් 1 පංගු වලින් පෙන්වන්න. ඒ කියන්නේ disclose quantity එක දාන්න පුළුවන්. අනිවාර්යෙන් මෙතන දාන quantity එකෙන් 4න් 1 කොටස් වලින් දාන්න ඕනේ. ඒතකොට ඊට අඩුවෙන් දාන්න බෑ. ඊට වැඩියෙන් දාන්න පුළුවන්. ඒ කියන්නේ 4න් 1ට වඩා වැඩි ප්‍රමාණයක්. ඒ කියන්නේ 3න් 1 කොටස් වගේ දාන්න පුළුවන්. ඒතකොට මේ disclose quantity එකෙන් වෙන්නේ දැන් අපි පැහැදිලිව පොඩි ගණනක් දාමු. අපි 100ක් තියෙනවා නම් අපි මේ ටික මෙහෙමම තියලා disclose එක ඔහම තියලා අපි order එක දැම්මොත් එහෙම කෙලින්ම අර market depth එක අපේ මේ 100 order එක පෙන්නනවා. හැබැයි අපි බැරිලා මෙතන 25 කියලා දැම්මොත් මොකද 25 දාන්නේ මේක 4න් 1 කොටස් වලින් තමයි අවම දාන්න පුළුවන්. එතකොට 20 වගේ එකක් දාන්න බෑ මෙතන. එහෙනම් අපි 25 තමයි උඩරින් මෙතන දාන්න පුළුවන්. අපි ගත්තේ quantity එකත් එක්ක. එහෙනම් 25 දාපුවාම දැන් මේ අපි දාපු price එකේ 12710 යටතේ list වෙන්නේ 25ක order එකක් විතරයි. මේ 25 order එක fill වුණාට පස්සේ කොයි වෙලේ හරි ඊළඟ 25 add වෙනවා. එතකොට මේ 100න් පළවෙනි 25 යනවා. ඊට පස්සේ තව 25ක් add වෙනවා. ඒක buy or sell වුණාට පස්සේ. මෙතන පොඩි අවාසියක් තියෙනවා. මොකද timeline එකත් එක්ක බලපුවාම මේ පළවෙනි 25 order වැටුණාට පස්සේ තව කෙනෙක් 12710 ගානේ orders දාලා තිබ්බොත් ඒ ටික ඊට පහලින් පිළිවෙලට list වෙනවා. එතකොට උඩින්ම තියෙන අපේ පළවෙනි 25 buy or sell වුණාට පස්සේ අර ඊට පල්ලයක් දාපු කට්ටියගේ orders execute වෙලා ඊළඟට තමයි අපේ ඊළඟ 25 order මේකේ apply වෙන්නේ. අන්න එහෙම එතන පොඩි අවාසියක් තියෙනවා. මොකද තව කට්ටිය මේකට ගොඩක් එන වෙලාවක් නම් සමහරට අපේ 25 ගිහිල්ලා ඊළඟ 25 යනකොට මේ දවස ඉවරෙන්න උනත් පුළුවන්. එතකොට මේ disclose quantity එකෙන් වෙන්නේ ඒ වගේ. අපි හිතමු 30ක් දැම්මයි කියලා. 30ක් දැම්මොත් ඉස්සරම 30ක් එනවා. ඊට පස්සේ අනිත් අයගේ ටික execute වෙලා හිටන් 12710 ගානේ අපේ ඊළඟ 30 එනවා. එතකොට 60යි. ඊට පස්සේ ආයෙත් 30ක් අපේ add වෙනවා. එතකොට 90යි ඔක්කොම. තව 10ක් විතර. ඉතින් අවසාන order එක 10ක් විතර වැටෙනවා. එතකොට ඒක තමයි මේ disclose quantity එකෙන් වෙන්නේ. හරි. අපි දාමු 10. මෙන්න මම දැන් මෙතන මේ ටික විස්තර කරලා ඉන්නම්. දැන් buying power එක 460ක් තිබ්බා. available quantity එකත් මෙතන තිබ්බා. හරි. දැන් මෙතන තියෙනවා මෙන්න order value එක. දැන් මේ 12710 ගානේ මම කොටස් 10ක් දාපුවාම 121ක් එනවා order එකේ value එක. එතකොට මේ commission එක කියන්නේ මේ 101.12ක commission එකක් ගන්න එකේ ප්‍රමාණය. මේ මගේ 121 මුදලට කීයක්ද කියලා. උතර 100ට 1.125යි. උතර මේ 121ට 1.355 එහෙම ගණක් එනවා. එතකොට net value එක. ඒ කියන්නේ මේ trade එකෙන් අපෙන් අය වෙන සම්පූර්ණ ගණන තමයි 122.33ක් කියන එක. හරි. එතකොට මේක calculate කරන්න හැටි මම කලින් වීඩියෝ එකක් කතා කරලා තියෙනවා. අපෙන්
කීයක් බ්‍රෝකරලා කපා ගන්නවද කියලා ටැග් එක යටතේ කතා කරලා තියෙනවා. ඉතින් මේව කැල්කියුලේට් කරලා අතින් කැල්කියුලේට් කරලා කතා කරා. ඉතින් එහෙම කැල්කියුලේට් කර ඉන්න අවශ්‍ය නැහැ. මේ විදිහට මේක බලා ගන්න පුළුවන්. එතකොට අපි ඊට පස්සේ එනවා මේ ලයින් එකට තුන්වෙනි රෝ එකේ තියෙන්නේ මේ ඕඩර් ටයිප් එක. ඉතින් අපි සාමාන්‍යයෙන් මේ ලිමිට් කියන ඕඩර් ටයිප් මේ ටයිප් එක තමයි දෙන්නේ. ඊට පස්සේ මෙතන පුළුවන් ටයිම් එක සෙට් කරන්න. මෙතන එක දවසක්ද කියලා බලන්න පුළුවන්. ඊට අමතරව GTD දාපුවම මෙතන අපිට රේන්ජ් එකක් තියෙනවා. මේ රේන්ජ් එකේ දවස් 2ක් 3ක් 4ක් 5ක් දක්වා අපිට තෝරගන්න පුළුවන් මේ ඕඩර් එකේ වැලිඩිටි එක. ඊට අමතරව GTC දැම්මොත් කෙලිම දවස් 5ක් තමයි ඇප්ලයි වෙන්නේ. ඉතින් ඊට පස්සේ අපි ඇප්ලයි කරොත් ඊට පස්සේ සිකියුරිටි ක්වෙස්චන් එක අහනවා ආයුෂුව කියලා. මොකද මේක හදිසියෙ කවුරු හරි තින් එබුනොත් එහෙම එනිසා තමයි මෙහෙම ඇලර්ට් එකක් එන්නේ. ඊට පස්සේ yes කියලා දීපුවම ඕඩර් එක ප්ලේස් වෙනවා. දැන් මේ මම කලින් දාපු ඕඩර්ස් ටිකක් තියෙනවා. මෙන්න මේ විදිහට ඕඩර් ටික පෙන්නනවා. මේ ඕඩර් බ්ලොටර් එක. අපි ඊළඟට කතා කරමු මේ ගැන. මේ විදිහට තියෙනවා. මම දැන් දාපු ඕඩර් එක කොයි 10 ඕඩර්ස්. මෙන්න මේක. ඉතින් අපිට මේව නම් කැන්සල් කරන්නත් පුළුවන්, එඩිට් කරන්නත් පුළුවන්. හරි. අපි කැන්සල් කරලා බලමු. කැන්සල් yes දුන්නා. හරි. මෙන්න ඕඩර් එක කැන්සල් වුණා. හරි. අපි ඊගන ඊළඟට කතා කරමු. එතකොට සෙල් එකේදී වෙන්නේත් ඒ විදිහට තමයි තෝරන්න තියෙන්නේ. ඉතින් මෙතන අපිට buy and sell කියන එක තෝරන්න පුළුවන්. හින්දා මම ආයෙ සෙල් එකට මේ විස්තරෙම කියන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. එතකොට මෙතන order type එකේ මම මේ market කියන type එක ගැන පොඩ්ඩක් කතා කරන්නම්. market type එක තෝරපුවාම මෙතන market කියන එක තෝරපුවාම මෙතන price එකක් එන්ටර් කරන්න දෙන්නේ නැහැ. එහෙම මොකද වෙන්නේ? එහෙම මෙතනදී PLC එක එතකොට ඔටෝම මේකට ඇප්ලයි වෙන්නේ දැන් මාකට් එකේ අපිට දැන් මේ බයි එකක් දැම්මොත් දැන් ගන්න තියෙන මිල තමයි මේකට ඇප්ලයි වෙන්නේ. ඉතින් කාට හරි එහෙම ලොකු මුදලක් දානවා නම් හෝ එහෙම නැතුව ඒක අනිවාර්යයෙන්ම හොඳ ෂෙයා එකක් කියලා ඔහු දන්නවා නම් මේ මිලට ඔහුට පාඩු නැත්තම් මේ මාකට් කියන එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ මාකට් කියන එක පාවිච්චි කරද්දී දැනගෙනම පාවිච්චි කරන්න. මොකද අපි හිතුව මේ ප්‍රී ඕඩර් ටයිම් එකේ කියන අපි දන්නවා මාකට් එක ඕපන් වෙන්න පැය භාගයකට කලින් අපිට ඕඩර්ස් දාන්න පුළුවන්. ඒතර බැරිලත් අපි මේ මාකට් ඕඩර් එක දානවා නම් අපිට මේ ලේටස්ට් ප්‍රයිස් එක පෙන්වන්නේ ඒ වෙලාවේදී. එතකොට මාකට් එක ඕපන් වෙච්ච ගමන් මේක ඇප්ලයි වෙන්නේ ඒ වෙලාවේ තියෙන කීය හරි විකුණන මිලට තමයි සෙට් වෙන්නේ. ඉතින් හිතන්න කලින් දවසේ තිබ්බ ඕඩර්ස් ඔක්කොම කවුරුත් අයින් කරන් තිබ්බොත් සමහරවිට මේක අවසාන එක්කෙනා ඉන්නේ 14ට නම් මේ 12යි 20ට බිට් එකේ උපරිම එක තියෙන එක අපි මේ මාකට් එක දාලා මෙතන ඕඩර් එකක් දැම්මොත් සමහරට ගිහලා 14 දී තමයි බයි වෙන්නේ. සෙල් එක කරද්දිත් එහෙමයි. මේ ඉල්ලන කට්ටිය ඔක්කොම ඕඩර් සයින් කරන් තිබ්බොත් අපි දන්නේම නැතුව 8ට විතර අවසාන එක තියෙනවා නම් මේ මාකට් කියන ටයිප් එක තෝරලා අපි ඕඩර් එක දැම්මොත් විකිණෙන්න ගිහිල්ලා රුපියල් 8ට වගේ වෙන්න පුළුවන්. හරි. ඒ නිසා මේ දේවල් මාකට් වගේ එක පාවිච්චි කරන්න යන්න එපා. අලුත් කෙනෙක් නම් ලිමිට් කියන එක පාවිච්චි කරන්න. તો ඩිස්ක්ලෝස් ක්වොන්ටිටි කියන එකත් එච්චර වැදගත් වෙන්නේ නැති සාමාන්‍ය කෙනෙක්ට. උතර මේවා ඩිෆෝල්ට් තියලා ඒ අවශ්‍ය ක්වොන්ටිටි එක ප්‍රයිස් එක සෙට් කරලා ඔයාගේ ඕඩර් එක ඔයාලා දාන්න. හරි. ඊට පස්සේ අපි බලමු buy sell එක හරි order blotter එක. order blotter එකේ තියෙන්නේ අද දවසේ අපි දාපු orders ඔක්කොම. ඉතින් මම orders ටිකක් දැම්මා මෙතන පෙන්වන්නත් අවශ්‍ය නිසා. ඒතර මේ time එකත් එක්ක මේ ඔක්කොම පෙන්වනවා. ඒතර expiry date එකක් පෙන්වනවා. මොකද මම GTC day ඒ දෙකම දාලා තියෙන නිසා ඒක expiry time එක පෙන්වනවා. එතකොට මේ මොන order එකක්ද කියලා මෙතන පෙන්වනවා. quantity එක පෙන්වනවා. order price එක පෙන්වනවා. මේ විදිහට. එතකොට මේකක් අපි ඉස්සෙල්ලා කැන්සල් කරලා බලපු එක තමයි මේ cancel buy ඕන කියලා තියෙන්නේ. මේ විදිහට දාපු orders වල detail බලා ගන්න පුළුවන්.
මෙතන ඔක්කොම මේක ෆිල් වෙලා තියෙන මේ තුනම. ඒතර උඩ මේක කැන්සල්, මේක නිව් කියලා තියෙන්නේ තාම ඇක්ටිව් ඕඩර්ස්. ඉතින් අපිට අවශ්‍ය නම් මෙන්න මෙහෙම ගිහිල්ලා ආපහු එඩිට් කරලා සබ්මිට් කරන්න පුළුවන්. ඕන වෙලාවක කැන්සල් කරන්න, අප්ඩේට් කරන්න අවස්ථාව තියෙනවා. හැබැයි අප්ඩේට් කරොත් එහෙම අර ලිස්ට් එකේ ආපහු යටින් තමයි වදින්නේ අලුත් ඕඩරයක් විදියට. කලින් ඕඩර් එක තිබ්බ තැනට ප්ලේස් වෙන්නේ නැහැ. වීඩියෝ එක සෑහෙන දික් වුණා. ඊට පස්සේ මේ ඕඩර් බාස්කට් එක කියන එක අපිට මට ලොකු අයිඩියා එකක් නැහැ ගැන පැහැදිලි කරන්න. කවුරුත් දන්න කෙනෙක් ඉන්නවා නම් පොඩි කමෙන්ට් එකක් යටින් දාන්න. අපි උතොර ඩිස්කස් කරමු මේක. ආයෙ වැදගත් වෙන එකක් තියෙනවා මේ ට්‍රේඩ් එක්සිකියුෂන් සමරි එක. මෙතන තියෙන්නේ අද අපි දවසේ කරපු ට්‍රේඩ් වල සමරි එක. මෙතන පෙන්වන්නේ දැනට ෆිල් වෙච්ච ට්‍රේඩ් ටික විතරයි. මේ PLC එක වලට මතකද ඉස්සෙල්ලා බලද්දී ට්‍රේඩ් 3ක් ෆිල් වෙලා තිබ්බා. ඉතින් මේ තියෙන number of trades මෙතන ෆිල් වෙච්ච දැන් PLC විතරයි මම මේ වෙලාවේ දාලා තිබ්බේ. ඒ හින්දා PLC එකේ ට්‍රේඩ්ස් 3ක් ෆිල් වෙච්ච නිසා මේ සමරි එකක් ඇවිල්ලා තියෙන්නේ. එතකොට buy amount එක මෙතන පෙන්නනවා. මේ data ටික තියෙනවා. ඊට පස්සේ order tracker එකත් ලොකුටම අපිට අවශ්‍ය වෙන්නේ. ඊට පස්සේ my trades වලට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපි දැනට ෆිල් වෙච්ච ට්‍රේඩ්ස් ටික මොනවද කියලා. මේ අර තුනක් ඉස්සලා පෙන්නපු එකේ ට්‍රේඩ් තුන තමයි මේ මොනවද කියලා පෙන්වන්නේ. ඊට අමතරව මෙතන ආපහු ආයෙත් සමරි එක පෙන්නනවා. total turnover, gross turnover, average price එක උතර මෙතන පෙන්නනවා. හරි. ඉතින් මම හිතනවා මේ buy එකකට තමයි අපි ගොඩක් විස්තර කතා කරේ. ඒ ඔක්කොම පැහැදිලි වෙන්නේ නැති කියලා. අපි එනම් ඊළඟට මේ order management එකේ මේ foreign order management කියලා එකක් තියෙනවා. එතකොට අපිට ඒක වැදගත් වෙන්නේ නැහැ foreign order management කියන එක. ඉතින් අපි අතන මේ ටැබ් එක කතා කරන්නේ නැහැ. අපි ඊළඟට මේ client order එක ටැබ් එක තමයි කතා කරන්නේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. හැම කෙනෙක්ටම ස්තුතියි මේක බලුවට. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. subscribe කරලා නැති අය subscribe කරන්න කියලා මතක් කරනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.